ඉක්මනින්ම සුදු වෙන්න, සමේ පැහැපත් බව වැඩි කරගෙන ලස්සන වෙන්න අපි හැමෝම ආසයි. දන්නවද ගෙදර තියෙන කෝපි කුඩු ටිකකින් ඔයාගේ සම දෙගුණයක් වේගෙන් පැහැපත් කරගන්න පුළුවන් කියලා. සමේ තියෙන අවු පැහැය ඉක්මනින්ම අඩු කරලා සමට ලස්සන ග්ලෝ එකක් ගන්න පුළුවන් මේ කෝපි වලින්. අද මම ඔයාලට කියලා දෙනවා 100%ක් ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් කොපි පැක් එක හදාගන්න විදිහ. අපි දැන් බලමු මේ කොපි පැක් එක අපි හදාගන්න විදිහ. මේකට අපිට අවශ්‍ය වෙනවා කෝපි කුඩු. ඊළඟට අවශ්‍ය වෙනවා මී කිරි හරි යෝගට් හරි මේස හැන්දක්. ඊළඟට ඔයාලට පුළුවන් මෙතනදී කහ කුඩු මේස හැඳි කාලක් එකතු කරගන්න. ඔයාලට තියෙන්නේ ඔයිලි ස්කින් එකක් නම් යෝගට් එකතු කරගන්න නැතුව කෝමාරිකා ජෙල් එකතු කරගන්න. කෝපි පැක් එක මගින් සම පැහැපත් කරනවා. මේ කෝපි වල තියෙනවා ප්‍රතිඔක්සිකාරක ගුණය. ඒ නිසා සම පැහැපත් කරලා සමේ දීප්තිමත් බව වැඩි කරන්න සමට ලස්සන ග්ලෝ එකක් ඉක්මනින්ම ගන්න පුළුවන්. ඊළඟ වාසිය තමයි ටෑන් ඉවත් කරනවා. අව් රශ්මිය නිසා සමේ ඇතිවන කළු පැහැ ගතිය ඉක්මනින්ම ඉවත් කරන්න පුළුවන් මේ කෝපි වලට. ඊළඟට මේ කෝපි මගින් පුළුවන් සමේ තියෙන මිය ඉවත් කරන්න. කෝපි කුඩු මගින් සමේ ඇති තියෙන මියගිය සෛල ඉවත් කරනවා. ඒ වගේම සම මෘදු කරනවා. ඊළඟ වාසිය තමයි අපි හැමෝටම තියෙන ඇස් වටා අඳුර බව. ඉතින් මේ කෝපි වල තියෙන කැෆීන් සාරය මගින් ඇස් වටා තියෙන අඳුරු බව, ඉදිමීම් බව අඩු කරගන්න. කුරුලෑ සහිත සමක් තියෙන කෙනෙක්ද? එහෙමත් නැත්නම් කුරුලෑ කළු පාට ලප ඇවිත්ද? එහෙම කෙනෙක්ටත් මේ කොපි පැක් එක පාවිච්චි කිරීම මගින් ඉතාම හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. මූණේ තියෙන කැලැල් අඩු කරලා මූණට ලස්සන ග්ලෝ එකක් ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට හොඳට සෝදලා පිරිසිදු කරගත්ත මුහුණේ මේ කොපි පැක් එක ආලේප කරලා විනාඩි 20කට පස්සේ සෝදා ඉවත් කරන්න. ඉන්පසුව ඔයාට පුළුවන් ඔයා යූස් කරන ටෝනර් එක භාවිතා කරලා ඩේ ක්‍රීම් එක ඇප්ලයි කරගන්න. සතියට දවස් දෙකක් හෝ තුනක් පාවිච්චි කිරීම හොඳටම ප්‍රමාණවත්.